Oh man, ඔන්න කිව්ව I should have විදිහටම finished those අලුතෙන් deep fried chicken bundle wings from event එක last අද ඇවිල්ලා night. තියෙනවා උදේ I'm 7:00. starving. මේ ඉවෙන්ට් එක ගැන කතා කරොත් හරිම අවදානම් ඉවෙන්ට් එකක්. මේක කරන මේ ඉවෙන්ට් එක කරනකොට ඔක්සිජන් ගානෙන් කවුරුත් කරන්න යන්න එපා. මේක සෑහෙනම අවුල් ඉවෙන්ට් එකක්. පේනවනේ ජෙම් 299 ස්පින්. ඕකේ තියෙන බොනන්සා කියන ස්පින් එක නම් කරන්නම එපා. ජෙම් 119කින් ඒක කරලා කිසිම තේරුමක් නෑ. මේක කරන ඕකේ මම හිතන්නේ ඔය කියලා තියෙනවා, කියන්නේ ස්පින් 25කට එක ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකක් දෙනවා කියලා. ඒක ඉතින් කට්ටියගේ ලක් එක මත තමයි ඉතින් තීරණය වෙන්නේ. ඔය පොඩි ජෙම් ගානක් දාගෙන මේ වගේ ඉවෙන්ට් කරන්න එපා. මේ කිසිම තේරුමක් ඇති වැඩක් නෑ. මං හිතන්නේ ඕක මේ වීඩියෝ එක මං අන්තිමට දාලා තියෙනවා මගේ හිස්ටෝරිය මේ මං අද පොඩ්ඩක් කරකෝපු ටිකක් බලන්නකො ඇවිල්ලා තියෙන දේවල්. කිසිම තේරුමක් නැති කිසිම වැඩක් නැති ටිකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. මං නම් කැවුවේ ජෙම් 500 විතර. ඒ හින්දා මේ වගේ ඉවෙන්ට් එකක් කරන්න කලින් පොඩ්ඩක් විතර හිතන්න වෙනවා.